අද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ කකුලුව කිරි දාලා කරියක් හදාගන්න විදිහ. මේක හරිම රසවත්. මේ මම ඒකට අද කකුලුව ග්‍රෑම් 500ක් විතර අරන් තියනවා. මේ කකුලුව ගොඩක් ලොකු නැහැ. පොඩි කකුලුව නිසා 6 දෙනෙක් විතර මේ ඉන්නවා මෙතන. ග්‍රෑම් 500ට 6 දෙනෙක් විතර ඇල්ලුවා. මම ඔයගලන්ට අද මේ පෙන්වන්න ඕනේ මේ කකුලුවන්ගේ වර්ග දෙකක් තියෙනවා, ගෑනු සතයි පිරිමි සතයි කියලා. අපි සුපර් මාකට් වල එහෙම ගන්නකොට අපිට කැමති එකක් තෝරලා ගන්න පුළුවන්. මේ ඉන්නේ පිරිමි සතා. මේ ඉන්නේ ගෑනු සතා. ඔයගලන්ට හොයාගන්න පුළුවන් පහසුවෙන්ම. මේ කොටස මේ හීනේ නම් ඒක පිරිමි සතා කියනවා. මේ පල්ලට තියෙනකොට ගෑනු සතා කියනවා. ලිම්ම කරන්න ඕනේ කකුලුව ටික හොඳට සෝද ගන්න ඕනේ. මොකද සමහර කකුලුවන්ගේ වැලි එහෙම තියෙනවා මේ අඬු වල ඇතුලේ එහෙම. මේ ඒ නිසා හොඳට සෝදලා ගන්න ඕනේ. දැන් මෙතන තියෙන මේ හොඳට සෝදපු කකුලුව ටික මුලින්ම කරන්නේ මම කකුලුව ටික තඹ ගන්නවා. කට්ට ඉවත් කරන එක හරියම පහසුයි තඹ ගත්තාම. ඒ නිසා මම තඹ ගන්නවා. ඒකට මම මොනවාද ලුණු ටිකකුයි කහ ටිකකුයි දාලා කකුලුව ටිකක් වෙලා තඹ ගන්නවා. විනාඩි 10ක් විතර තඹ ගන්න ඕන. මම මේකට ලුණු පොඩ්ඩකුයි කහ ටිකකුයි තමයි දාලා තියෙන්නේ. ලුණු තේ හැඳි එකක් විතර දැම්මා. දැන් මේ පැහැෙන වතුරට මම කකුලුව ටික මෙහෙම දා ගන්නවා. දැන් මම තඹගත්ත කකුලුව ටික වතුර අයින් කරලා සුද්ධ කරගන්න තමයි හදන්නේ. මේක සුද්ධ කරන්න හරිම පහසුයි. මේ බලන්නකො දැන් තැඹුවාට පස්සේ කකුලුවගේ පාට හරිම ලස්සනයි නේද? මේ වගේ තැඹිලි පාට වෙනවා තැඹුවාට පස්සේ. හරි දැන් අපි සුද්ධ කරගමු. සුද්ධ කරගන්න හරිම පහසුයි. ඉස්සෙල්ලාම කරන්නේ මේ වගේ අඬු ටික ඔක්කොම මම කඩලා අපි අඬු ටිකත් කරියකට දාගන්නවා. එතකොට තමයි හොඳටම ඇත්තටම රස එන්නේ. ඊට පස්සේ ඒ ටික හොඳට සෝදලා ගන්න ඕනේ අඬු. මොකද මේ ඇතුලේ සමහර වෙලාවට මේ කකුලුන්ගේ ජරාව එකතු වෙලා තියෙනවා. ඒ නිසා හොඳට සෝදලා ඒ අඬු ටිකත් මම එකතු කරගන්නවා කරියකට. පස්සේ මේ කකුලුවගේ මේ පැත්තෙන් මෙහෙම ඒක අරින්න පුළුවන්. මේ හරිම පහසුවෙන් අරින්න පුළුවන්. දැන් මේ තියෙන ඔක්කොම ජරාව මේවා ඔක්කොම අපි සෝදන්න ඕනේ. මම මේ කට්ට ගන්නෙ නැහැ. කට්ට අයින් කරනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ මේ රේණු වගේ තියෙනවා පේනවනේ. මෙන්න මේවත් ඔක්කොම අයින් කරන්න ඕනේ. මේවත් අපි ගන්නෙ නැහැ යන්න. ඉතින් ඒවා ටික ඔක්කොම මෙහෙම අතින් ගලවලා අයින් කරගන්න ඕනේ. ඊට පස්සේ මේ ජරාව මේ ඔළුව හරිය S2යි ඔළුවයි ඒ ටික ඔක්කොම අයින් කරනවා මෙහෙම. ඊට පස්සේ මේ පැත්තෙත් මෙන්න මේ කොටස මෙහෙම ගලවන්න පුළුවන්, අරින්න පුළුවන්. ඊපස්සේ මේ ඒ කොටසත් මෙහෙම ගලවලා අයින් කරගන්නවා. දැන් මේ තියෙන්නේ කකුලගේ අනිත් පැත්ත. දැන් මේක හොඳට සෝද ගන්න ඕනේ මේ ජරාව ඔක්කොම අයින් වෙන්න. දැන් මේ පේනවනේ දැන් මේ සෝදපු කකුලුවාගේ අර ජරාව ඔක්කොම ගිහිල්ලා තියෙන්නේ. හැම වෙලෙම ටැප් එකට අල්ලලාම සෝදන්න ගලාගෙන යන වතුරට අල්ලලා සෝදන්න. එතකොට ඔක්කොම ටික හොඳට ගැලවිලා යනවා. දැන් මෙන්න මේ වගේ තමයි සෝදගත් එක තියෙන්නේ. මම මේක දෙකට කඩලා තමයි කරියකට ගන්න. සමහර නම් එහෙමම හදනවා. මම කැමති දෙකට කඩලා ගන්න. එතකොට හොඳට මේ කරියකේ ඉස්ම ටික ඔක්කොම මේ ඇතුළට යනවා. ඒ නිසා මම කඩලා ගන්නවා. හරි දැන් මම ඔයගලන්ට කියන්න යන්නේ මේ ක්‍රැබ්ස් කරියකට ඕන කරන මේ ඉන්ග්‍රීඩියන්ට්ස් මොනවාද කියලා. මේ තියෙන්නේ අපි තම්බලා හොඳට සුද්ධ කරගත්ත ක්‍රැබ්ස් ටික. ඉතින් මම අද ගත්ත ක්‍රැබ් එක ඇත්තටම ගොඩාක්ම පොඩි එකක්. ඉතින් ඔයගලන් ගන්නකොට බලන්න ලොකු ඒවා හොයාගන්න පුළුවන් නම් හොඳයි. හරි දැන් අපි බලමු මොනවද අපිට ඕන කරන්නේ කියලා. මෙතන තියෙනවා උළුහල් ඇට ටිකක්, කරාඹු එනසල් ඇට 3ක්, ඊළඟට කුරුඳු කැබලි ටිකක්, කරපිංචා, ඒත් එක්කම තෙල් අපිට ඕනේ. පොල් කිරි මිලිලීටර් 600ක් තියෙනවා. මේ පොල් කිරි මිටි කිරි දිය කිරි දෙකම කවලම් කරලා ගත්ත ටිකක් උක්කුවට හදාගන්න පොල් කිරි තමයි හොඳ මේකට. ඊට පස්සේ ලුණු මධ්‍යම ප්‍රමාණයේ ගෙඩියක් පොඩිවට කපාගෙන අමු මිරිස් තියෙනවා. අමු මිරිස් මම ටිකක් වැඩිපුර දාගන්න කැමතියි. මොකද අපි ටිකක් අපේ රසට කන්න කැමති වෙන ටිකක් සැරට. ඉතින් ඒ නිසා අමු මිරිස් ටිකක් වැඩිපුර. ඒ වගේම සුදු ලුණු, ඉඟුරු සමාන ප්‍රමාණයෙන්. සියඹලා වතුර දාලා ටිකක් පොඟවලා ගත්ත සියඹලා ඉස්ම ටිකක්
ඒ වගේම පොල් ගාගත්ත පොල් ටිකක් තියෙනවා. පොල් මෙතන තියෙනවා මේස හැඳි 5ක් විතර. ඒ වගේම මධ්‍යම ප්‍රමාණයේ තක්කාලි ගෙඩියක් පොඩිවට කපාගෙන වියලි කරල් මිරිස් ටිකක් තියෙනවා. ඒ වගේම බැදගත්ත මිරිස් කුඩු ටිකකුත් තියෙනවා. ඊට අමතරව අපේ අනෙක් 3-5 වර්ග ඔක්කොම මෙතන තියෙනවා. කහ මිරිස්, අමු 3-5, ඒ වගේම බැදපු 3-5, ගම් මිරිස් කුඩු, ඒත් එක්කම සූදුරු ඇට කීපයක් අපිට ඕනේ. දැන් මම මේ ගාගත්ත පොල් ටික ග්‍රයින්ඩ් කරගන්න තමයි යන්නේ. මේකට වතුර දාන්න එපා. දැන් ඒකට මම දානවා අපේ වියලි මිරිස් ටික. පොඩිවට කඩලා දාගන්න. මම ඇට අයින් කරන්නේ ඇටත් එක්කම දානවා. මේක පොල් කිරි දාලා හැදුවට කිරි රසටම නෙමෙයි ඇත්තටම හදන්නේ සැරට. සැරට හදනකොට තමයි මේ ක්‍රැබ් කරි එක හරි රස එන්නේ. ඊට පස්සේ මම මේකටම සුදුරු ඇට කීපයක්ත් දානවා. දැන් මම ග්‍රයින්ඩ් කරගන්න හදන්නේ පොල් ටිකයි, වියලි මිරිස් ටිකයි, සුදුරු ඇට ටිකයි. දැන් මුලින්ම මම ටික ඔන් කරගෙන ගින්දර මධ්‍යම ප්‍රමාණයට ගන්නවා. ඊට පස්සේ මේකට තෙල් ටිකක් එකතු කරගමු. මේ වගේ ලොකු භාජනයක් ගන්න. එතකොට ඔයගොල්ලන්ට හදාගන්න ලේසියි. දැන් මම මුලින්ම එකතු කරගන්නේ ලුණු ටික. දැන් තෙල් ටික අපිට ඕන ගන්නට රත් වෙලා තියෙනවා. ඉතින් ලුණු ටික දාගෙන ලුණු ටික යාන්තමින් රන්වන් පාට වෙනකල් ටිකක් වැදෙන්න ආරිනවා. දැන් ලුණු ටික මේ ගානට වගේ බැදෙනකොට මම ඒකට එකතු කරගන්නවා සුදු ලුණු, අමු එඟුරු, ඒත් එක්කම මිරිස්. මේකට අපි එකතු කරගමු රාම්පේ කරපිංච ටික. මට ඔයගලන්ට මුලින් පෙන්නන්න බැරි වුණා අපි මේකට රාම්පේ ටිකකුත් එකතු කරගන්න ඕනේ. රාම්පේ කරපිංච දෙකම. දැන් මේ වෙලාවේදී මම ලිප ටිකක් අඩු කරගන්නවා. දැන් මම මේකට අර අඹරගත්ත පොල් ටික එකතු කරගන්නවා. ඒත් එක්කම කුරුඳු පොතු, එනසල්, කරාඹු, ඒ වගේම උළු හාල් ටිකත් එකතු කරගන්නවා. මේ ටික අන්තමින් මේ වගේ මේ බැදීගෙන එනකොට මම ඒකට තක්කාලි ටික එකතු කරගන්නවා. තක්කාලි ටික දාලා ඒත් එක්කම ලුණුත් එකතු කරගන්න ඕනේ. ලුණු දානකොට ඔයගලන්ගේ රස අනුව දාන්න. දැන් අපි ක්‍රෑබ්ස් එක තම්බ ගන්නකොට ලුණු දාලානේ තියෙන්නේ. ඒ නිසා මම දැනට ටිකක් එකතු කරනවා. පස්සේ මදි නම් අපිට ආයෙ දාගන්න පුළුවන්. ඊට පස්සේ මේක හොඳට කවලම් කරලා විනාඩියක් විතර වහලා තියමු. දැන් මෙන්න මේ විදිහට තමයි මේක තියෙන්නේ. පොඩක් තෙත ගතියට. දැන් මේ වෙලාවේදී මම සියඹලයිස්ම ටික එකතු කරගන්නවා මේකට. පස්සේ ඒක පොඩ්ඩක් අපෝ කවලම් කරලා මම වහනවා.
මොකද මට මේක මේ ඩ්‍රයි කරගන්න ඕනේ නැති නිසා. දැන් ඒ අතරතුරේදී මම මේකට 3-5 ටික මිරිස් ටික ඔක්කොම එකතු කරගන්නවා. කහ කුඩු මුලින්ම දාගමු තේ හැඳි භාගයක්. මිරිස් කුඩු තේ හැන්දක් විතර දාගන්න. අමු 3-5 කුඩු තේ හැන්දක්. ඒත් එක්කම බැදපු 3-5 කුඩු තේ හැඳි 3 කාලක් විතර වගේ දාගන්න. ඇත්තට මෙහෙම ප්‍රමාණයක් කියන්න අමාරුයි. ඔයගලන් රස බලලා රස අනුව පස්සේ අඩු වැඩි එකතු කරගන්න පුළුවන්. ඒත් එක්ක මම ගම්මිරිස් කුඩු ටිකක් එකතු කරගන්නවා. ගම්මිරිස් කුඩු නම් තේ හැඳි භාගයක් විතර එකතු කරගත්තාම ඇති. හරි ඊට පස්සේ මම මේකට එකතු කරගන්නවා බැදගත්තු මිරිස් කුඩු තේ හැඳි භාගයක් විතර. ඊට පස්සේ මේක අපි කවලම් කරගන්නවා. මම දැන් මේකට ලුණු දැම්මේ නැහැ. මොකද මම ලුණු දාලානේ කම්බ ගත්තේ. ඒ නිසා ලුණු දැම්මේ නැහැ. ඊට පස්සේ හරි එක අදලා ලුණු මදි නම් දාගන්න. දැන් මම කකුලු ටික මේකට එකතු කරගන්නවා. ඔක්කොම මේ 3-5 මිරිස් ටිකක් එක්කම දාගන්න. දැන් හොඳට කවලම් කරගන්න. දැන් මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. දැන් මේකට පොල් කිරි එකතු කරගන්න පුළුවන්. පොල් කිරි මිලිලීටර් 600ක් මෙතන තියෙනවා. මේක මම අර ක්‍රෑබ්ස් තිබ්බ භාජනයේටම දාලා ගත්තා. මොකද ඒකේ ගොඩක් තුන පහ ඉතුරුනා. ඉතින් මම ඒ ටිකත් එක්කම ගන්න ඕන නිසා පොල් කිරි ටිකත් එකට දාලා පොඩ්ඩක් කවලම් කරගෙන මේකට එකතු කරගන්නවා. දැන් මේකට මම වතුර මොනවත් එකතු කරන්නේ නැහැ. තනිකරම පොල් කිරි විතරයි. පොල් කිරින්ම මේක දෙන්න විනාඩි 10ක් විතර හොඳටම අඩු ගින්දරේ වහලා තියන්න ඕනේ. ඇත්තටම දැන් ක්‍රෑබ්ස් පැම්බිලානේ තියෙන්නේ අපිට. ඉතින් ඕන කරන්නේ පොල් කිරි එක මේ පැහෙන්නයි මේකේ තියෙන ඉස්ම ටික ක්‍රෑබ්ස් ඇතුළට යන්නයි විතරයි. ඒ නිසා අඩු ගින්දරේ විනාඩි 10ක් විතර හොඳට වහලා තියන්න. මේ වෙලාවේදී මම ලුණු පොඩ්ඩක් බලලා ලුණු වදිනා ලුණු ටිකකුත් දාලම වහනවා. තව ලුණු චුට්ටක් මේකට මම දාලා විනාඩි 10ක් අඩු ගින්දරේ වහලා තියන්න. දැන් ලුණු ඇති. දැන් අපි වහලා මේක ඉදව ගමු. දැන් අපේ ක්‍රෑබ්ස් එක මෙහෙම තමයි තියෙන්නේ. මට දැන් මේ ග්‍රේවි තියෙන ප්‍රමාණය මට ඇති. ඒ නිසා මම මේ ලිප ඔෆ් කර ගන්නවා. ඔයගලට හිතනවා නම් ග්‍රේවි වැඩි කියලා ලිප ටිකක් වැඩි කරලා මේ විදිහට පියන ටිකක් අරලා තියන්න. එතකොට ග්‍රේවි ගතිය අඩු වුණාම ඔයගලන්ට බෙදා ගන්න පුළුවන්. දැන් මට මේ ගාන ඇති නිසා මම මේ ගානෙන් බෙදා ගන්නවා. දැන් ලිප ඔෆ් කරමු. දැන් මේ තියෙන අපි හදාගත්ත ක්‍රෑබ්ස් කරි එක මම ඔයගලන්ට පෙන්වන්න මේ එක කෑල්ලක් අනිත් පැත්තට හරවුවා. බලන්න දැන් මේකේ ඇතුළට හොඳට ජූස් එක ගිහිල්ලා තියෙනවා. ඉතින් මේක කනකොට හරිම රසයි. මේ විදිහට තියෙන්න ඕනේ. ඒ වගේම ග්‍රේවි එකත් තික්වට තියෙන්න ඕනේ. එතකොට තමයි රස. හරි එහෙනම් ආයෙත් දවසක අලුත් කෑමක් එකේ එකතු වෙමු.